බුදුදහම සම්බන්ධයෙන් මතපේතාත්මක ප්‍රකාශයක් සිදු කළ නටාෂා ඉදිරිසූරිය කියන තැනැත්තිය. මේ කවුද කියලාවත් අපි දන්නේ නැහැ. ජෝකර් කෙනෙක් කියලා විතරයි දන්නේ. නතාෂා ඉදිරිසූරිය? මේ අපේ නතාෂා? එයා ගැන මොකද මේ නිවුස් වල මෙච්චරටම යන්නේ? එයා කරන මේ මෝඩ ජෝක්ස් දැන් එහෙනම් මුළු ලංකාවෙම ප්‍රසිද්ධයි වගේ. ගන්න ඕන නතාෂාට කෝල් එකක් බලන්න. හරිම ප්‍රසිද්ධයි අපි දැන් හරිම ප්‍රසිද්ධයි. හෙලෝ නතාෂා මොකද කරන්නේ? I'm just chilling out girl. මොකද කිව්වේ මේ chilling out? ඔව් අනේ chill out කියලා කියන්නේ මේ හරි relax එකේ ඉන්නවා කියන එකනේ. ඔය අහලා නැද්ද ගොඩක් අය කියන්නේ I'm just chilling out in front of the TV කියලා. ටෙලිවිෂන් එක ඉස්සරහට ගිහිල්ලා අපි හරි relax එකේනේ ඉන්නේ. ඒ නිසා තමයි අපි ඔය මේ chill out කියන verb එක use කරන්නේ. It means to relax completely and not allow things to upset you. කියන්නේ අපි හරි relax එකේ ඉන්නවා කිසිම දෙයකට අපිව upset වෙන්න දෙන්නේ නැති වෙන්න අපි හරි රිලැක්ස් එකේ පොඩි ඩ්‍රින්ක් එකක් අරගෙන හරි රිලැක්ස් වෙනවා කියන අදහස තමයි chill out කියන්නේ. මේ ඒක නෙමෙයි. ඔයාගේ මේ නම අද ටීවී එකේ නිවුස් වලට ගියානේ. නතාෂා ඉදිරිසූරිය කියලා. මේ ඔයාගේ මෝඩ ජෝක්ස් නිසා ඔයා එහෙනම් මුළු ලංකාවම දන්න තරුවක් වුණා නේද? What? Are you out of your senses? මොනවද අනේ කියන්නේ? වැදගත් දෙයක් ඇහුවම හරි විදියට උත්තර දෙන්නකෝ. දන්නවනේ මම ඉංග්‍රීසි වැඩිය දන්නේ නැහැ කියලා. Are you out of your senses කියලා කියන්නේ are you mad කියන එකට සමාන ෆ්‍රේස් එකක්. ඔයාට පිස්සුද කියලා ඇහුවේ. මොන පිස්සුවක් දන්නේ මට ඇති පිස්සුවක් නැහැ. ඔයාගේ නමත් එක්කම අද නිවුස් වලට ගියා නතාෂා ඉදිරිසූරිය කියලා. මට හොඳටම ඇහුණා ඒක. Idiot. එකම වගේ නම තියන අය මේ ලෝකේ කොච්චර ඉන්නවද? ඒ මම නෙමෙයි. You have mistaken. වට වැරදිලා. එහෙමද? හාකෝ. මේ ඒක නෙමෙයි අතරම මොකක්ද ඒ සීන් එක? She was insulting Buddhism and Lord Buddha without properly joking. ඒ කිව්වේ? මම කිව්වේ මේ එයා බුදුදහමට බුදුහාමුදුරන්ට අපහාස කරා හරි විදියට ජෝක් කරන්නේ නැතුව. ජෝක්ස් කරන එක ඇත්ත. ඒත් මෙහෙම මේ බුදුදහම වගේ දෙයකට අපහාස කරලා ජෝක්ස් කරනවා කියන්නේ ඒකට කියන්නේ ඉතින් මෝඩකම කියලානේ නේද? ඒත් මේ එයා ඊට පස්සේ සමාව අරගෙන තිබුණා නේද? ඇත්තද? There's no point in apologizing after you have done everything. මොනවද අනේ කියන්නේ? තේරෙන භාෂාවකින් කියන්නකෝ අප්පා. මේක මහ විකාරයක් වුණානේ. ඉංග්‍රීසි දන්නේ නැත්නම් අර wow ඉංග්‍රීසි එකේ වීඩියෝස් බලලා හරි ඉංග්‍රීසි ඉගෙන ගන්නවකෝ. මම කිව්වේ මේ හැමදේම කරාට පස්සේ සමාවිල්ලලා නිකන් බොරුවට වැඩක් නැහැ කියලා. මේ ෆ්‍රේස් එක යූස් කරන විදිහ නම් හරිම ලේසි. දැන් බලන්නකෝ මෙතන there's no point in apologizing. මේ අපි කියන්නේ මෙතනදී සමාවිල්ලලා වැඩක් නැහැ කියලා. there's no point මෙතනදී in කියන preposition එක use කරන්නේ මතක තියාගන්න. වෙන prepositions එහෙම දාන්න එපා. in තමයි use කරන්නේ. ඊට පස්සේ මේ verb එකේ ing හරිද? verb එකට ing එකතු කරන්න. there's no point in apologizing. මේ phrase එක use කරලා තව examples ටිකක් කියනවා නම් අපිට කියන්න පුළුවන් there's no point in explaining him. there's no point in explaining බලන්න ing එකතු කරලා තියෙන්නේ. ඔහුට මේ තේරුම් කරලා දෙන එක වැඩක් නැහැ කියලා අපි කියන්නේ. එයාට තේරුම් කරලා දෙන එක වැඩක් නැහැ. මේ වගේ වෙලාවට there's no point in explaining him කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට තව කියන්න පුළුවන් there's no point in telling lies. there's no point in telling lies. බොරු කියන එකේ තේරුමක් නැහැ. වැඩක් නැහැ. බොරු කියලා වැඩක් නැහැ කියන අදහස තියෙන්නේ. ඒක නම් මට හොඳටම තේරෙනවා. මේ ඒක නෙමෙයි කොහොම හරි මේ සෝෂල් මීඩියා අපි පාවිච්චි කරද්දී මීටත් වඩා සැලකිලිමත් වෙන්න ඕන කියලා නේද මේ හැම සිද්ධියක් එක්කම අපිට හිතෙන්නේ. That's spot on. අපෝ මේ දැන් ඉතින් ඕකේ මීනින් එක මොකක්ද කියලා අහන්න කලින් මම මීනින් එක කියන්නම්. That's spot on කියලා කියන්නේ that's completely accurate and correct කියන එක. ඒ කියන්නේ ඔයා කිව්ව දේ හරියටම හරි කියලා මම ඔයත් එක්ක එකග වෙන වෙලාවට මට කියන්න පුළුවන් that's spot on කියලා. That's spot on. එහෙනම් ඔන්න ඔයාලත් සෝෂල් මීඩියා යූස් කරනකොට මොකක්ද හරි මොකක්ද වැරදි අපි කොහොමද මේ සෝෂල් මීඩියා හරි විදියට යූස් කරන්නේ කොහොමද හරි වගකීමක් සහිතව හොඳ හික්මීමක් සහිතව අපි මේ සෝෂල් මීඩියා යූස් කරන්නේ කියන එක ගැන ඔයාලා අනිවාර්යෙන්ම දැනුවත් වෙලා ඉන්න ඕන. එහෙම නැති වුනහම තමයි මේ විදියට මුළු රටක් ලෝකයක්ම ඔයාට hina වෙන තත්වයටපත් වෙන්නේ. මොකද කියනවා නම් මේ වගේ රටක බුදුදහමට ගෞතම බුදුරජාණන් වහන්සේට අපහාස කරනකොට මිනිස්සු ඒකට විරුද්ධව අනිවාර්යෙන් නැගිටිනවා.
එහෙම විරුද්ධ වෙලා කතා කරන්න අපේ රටේ මිනිස්සුන්ට තාම කොන්ද පණ තියෙනවා. ඉතින් අපි හිතනවටත් වඩා අපේ රටේ මිනිස්සු හරිම ශක්තිමත්.